Vale, para andar uno. Va. Venna metà na. Sarà, sarà. Oh, più di base venna te. Venna metà na. Vanna me. Darò il pieno anche là. Ute, venna me a o mandama. Venna me a che vuta, me da harja vageno. E me di intamai haravan. Cosa? Samar me di in harola. E mo caranne fa. Perché medico come Haravan ne tentava, hai buttato medico non la linea a cavine e tenni Haravan. Pare da me che mattina ci udi dose, Elien Harila viene, e come mi ha dato belle, non te ha dato amaro e tena, Elien Aturin Haravan. Il lagarbuta, avventura di uscicate. Dosso sai tessa a me ne chiua e dopo la vittura di uscicate dosso sai tessa a me. Dosso sai tessa a me. E la vittura di uscicate dosso era Filippo Mocate, avuta la caccia per la rendita a me. Filippo sai tessa a me ne chiua a me. Cari, e che non c'è due a lei, cari. Cari che tutto appena tutti da Samagana appena te. Pare tenga in una ragala, adesso vedo guardatino a caraganne che ne sa attaccalea. Then e si è lucata avasan e hanno avuto ilangata acciuva di una criacara come di cahaia balana ma come li hanno denne criacara come di cahaia denne tanca. ක්‍රියාකාරකම දෙක හය බලන්න. එන්න දෙක හය. පේනවද? දෙක හයේ දෙක 18 ඒ රූපය, B රූපය, C රූපය බලන්න කටකාලා. ඒ රූපය, B රූපය වෙනස මොකද්ද මේ දෙනෙත්මි? AB වෙනස මොකද්ද? Tenetmi. Ah. Oh, penone. Itipantama. Kacheta langin tiyenawa palaweni A rupaya. B rupaya putha itipantama athi. Ilagata C rupayata enna takala. Eke mokadda wenne putha? ඒකේ ඉදිපන්දම මොකද වෙන්නේ? අර දෙවෙනි ආකාරයටම තියෙනවා කාච දෙකක් තියෙනවා පුතා. මොනවද තියෙන්නේ? කාච දෙකක්. එතකොට යට තියෙනවා කතාවක්. දුරබීටි වස්තු පැහැදිලිව නොපෙනෙන විට අවතල කාච භාවිතා කර ඈත පිහිටි වස්තුවේ පැහැදිලි ප්‍රතිබිම්බයක් ලබාගත හැකි බව ක්‍රියාකාරකම දෙක හය රූපය මගින් අවධාරණය කෙරේ. එනල් ලියන්න පුතාලට අක්කා. දුරබීරි වස්තු. පැහැදිලි නොවීම හේවත් අවිතර දෘෂ්ටිකත්වය
අවිදුර දෘෂ්ටිකත්වය වරන්වා ඕන්න වරන් දන්න අවිදුර දෘෂ්ටිකත්වය දෝෂයට පිළියම් කරන ආකාරය තහවුරු කිරීමට සිදු කරන ක්‍රියාකාරකමක රූප සටහන් නැති අවතර පැන්සලෙන් දා ගන්න පුතා 2 18 A 2 18 B 2 18 C ඒ රූප තුනම ඇඳෙන්න ඕන ඉඩ තියන්න. ඊළඟට පුතා ඊළඟ මාතෘකාව ගන්න මාතෘකාව මේ ඊළඟ ප්‍රශ්නයට ගන්න දිනේච්ඡක දෘෂ්ටිය පොඩේ බල්ල හරිය ලියන්න පුතා නැත්තම් දිනේච්ඡක දෘෂ්ටිය හඳුන්වත් ද්විනේත්‍රික දෘෂ්ටිය හඳුන්වත් පානේ එවින්දි පිටුවක් CR පොතේ නම් පිටු භාගයක් අරින්න එක්සයිස් පොතේ පිටුවක් අරින්න අරලා එතන ඉඳන් ලියන්න මම රෙකෝඩින් එක දාන්න. බාණ දරෝ සීල දනා දිනේත්‍රික දෘෂ්ටිය හඳුන්වන්න කියන කතාවට එන්න. දැන් ඔයාලා මෙහෙම සමහර වෙලාවට දැන් ගෙදර ඔයාලා ඉස්සරහා පුටු සැටියක වාඩි වෙලා ඔහොම ඉන්නවා. සමහරලාට ඔයාගේ ඉස්සරහා ඉන්න අම්මා. ඉස්සරහා පුටුවක් තියන් ඉන්නවා කියනවා. හරි නැත්තම් සාමාන්‍යයෙන් හිතන්න මෙහෙම. දැන් ඔයා ඔතන ඉන්නවා. පිටිපස්සේ දරුවා වාට පිටිපස්සෙන් හරියටම ඉන්නවා. නමුත් ඔයාට පේන්නේ නැද්ද? දැන් මම මෙහෙම ඉන්නකොට මට පේන්නේ නැද්ද? මට පිටිපස්සෙ ඉන්න එක්කෙනා නැගිටලා අරහෙන් ඇවිදගෙන ගියෝ. පේනවද නැද්ද? දැන් මම මෙහෙම ඉන්නකොට මම මෙහෙම ඉන්නවා. ඉස්සරහා බලන්න. මේ පිටිපස්සෙන් කවුරු හරි මෙහෙම ගියොත් ඇවිදගෙන පේනවද නැද්ද? මම මෙහෙනේ බලන් ඉන්නේ. එතකොට මගේ පිටිපස්සෙන් කවුරු හරි අදන්
ඇවිත කෙනෙක්ව පේනවද නැද්ද? පේනවා. අපි හිතන්න පුතා අපි පේන්නේ මෙන්න මේ වගේ පරාසයක් කියලා. එතකොට ඊට වඩා මේ වගේ පරාසයක් මොකද වෙන්නේ පුතා? අපිට පේනවා මීටත් වඩා පරාසයක් පේනවා. එතකොට අපි ඇස් දැන් එක ඇහක් වහනවා පුතා, එක ඇහක් වහනවා. පොඩක් කරපු බලන්න මාත් එක්ක, ඇස් දෙකම අරගෙන ඔහොම බලන්න ඉස්සරහ. දැන් එක ඇහක් වහන්න, එක ඇහක් වහපු ගමන් ඔයාලට බලන්න පුතා අර ඉස්සල්ලා පෙවුණ ප්‍රමාණය කොච්චරද පේන්නේ පුතා? අඩයි. ඉස්සරහ පෙවුණාට වගේ මොකද්ද පුතා? අඩක ප්‍රමාණයක් පේන්නේ පුතා. ඒක අත්දැක්කද? ඒක තේරුණාද? ඊට වඩා අඩ. එහෙනම් ඉස්සල්ලා මේ කතාව ලියමු. ද්විනේත්‍රික දෘෂ්ටිය කියන්නේ මොකද්ද කියන. ඇස් දෙකෙන්ම බලන්න එමින්දි පිටුවක් අරින්න CR පොතේ භාගයයි, එහෙම නැත්නම් නෝමල් පොතක් නම් ඔයා පිටුවක් අරින්න ප්‍රශ්නයක් දුන්නා ලියන්න, ඒක ලියන්න ඊළඟ දවසට. එතන ගල් ලියන්න ගන්න. ඊයේ සතිය ආවනේ. එතකොට මේ අද අපි ඒ පිටුව අරලා එතන ඉඳන් CR පොතේ භාගයයි අනිත් එකේ පිටුවයි. එතන ඉඳන් ලියන්න. හරි නේ පුතේ? ලයින් එක කට් වුණොත් ආපහු එකතු වෙන්න පුතාලා සිල් දෙනවා. දැන් ද්විනේත්‍රික දෘෂ්ටිය හඳුන්වන්න කියලා ප්‍රශ්න ලියන්න. ඇස් දෙකෙන්ම එකම ප්‍රදේශයක් බලා ගැනීමේ හැකියාව ද්විනේත්‍රික දෘෂ්ටිය නම් වේ. ත්‍රිනේත්‍රික දෘෂ්ටිය නම් ඊළඟට ලියන්න පුතා. ඇස් දෙකෙන්ම එකම ප්‍රදේශයක් බලා ගැනීමේ හැකියාව වැඩි සතුන් කවුරුන්? ඇස් දෙකෙන්ම එකම ප්‍රදේශයක් බලා ගැනීමේ හැකියාව වැඩි සතුන් කවුරුන්? දැන් බලන්න පුතා, ඔයා ගෙදර ඉන්න සත්තු හිතන්නකො, මිනිසා, බල්ලා, පූසා. දැන් අහන්නකො, මිනිසා, බල්ලා, පූසා.
දැන් මිනිසගේ ඇහැයි බල්ලගේ ඇහැයි ස්වරූපය බලන්න. මිනිසට ඇස් දෙකෙන් මොකද කියන්න පුතේ? එකම ප්‍රදේශයේ ඇස් දෙකෙන්ම බලා ගැනීම හැකියාව අඩුද වැඩිද මිනිසට? ඔව් කියන්න. ඈ මිනිසට වැඩි. බල්ලට එකම ප්‍රදේශයක් බලා ගැනීම හැකියාව අඩුයි. එහෙනම් පාඩම් කරගන්න තියෙන සත්තු ටික. මිනිසා මිනිසා වගේම සතෙක් කවුද? වඳුරා වඳුරා වගේම සතෙක් කවුද? රිලවා රිලවා වගේම සතෙක්. හිම්පන්සියා හිම්පන්සියා වගේම සතෙක්. ගොරිල්ලා ඊළඟට උනහ පුළුවා. ඔය ඔක්කොම නිකන් මිනිහාගේ මූණ නේද තියෙන්නේ. අර අපි මානවයාගේ කතා කරනකොට මානවයාගේ තිබ්බ මූණු ටික තමයි ඔය තියෙන්නේ. ඔය මිනිහා ඉස්සර වඳුරෙක් වගේලු. ඒ වඳුරා මොඩේලාලු මිනිසා ඇවිල්ලා තියෙන්නේ. ආල නැත්නම් එහෙම කතාවක්. ආල තියෙනවනේ. වඳුරා මොඩේලාලු මිනිසා ඇදලා තියෙන්නේ. දැන් සමහරුත් ඉන්නවනේ මිනිස්සු වඳුර වගේ. ඈ දැන් ඔයාලා ඔය එහෙම අපි රටකට ගෞරව කරනවා නෙමෙයි ඔය ගානාව. ඊට පස්සේ ඔය මේ මේ ඔය මේ වෙස්ට් ඉන්ඩීස් බටහිර ඉන්දියාවේ හරි ඉන්න මිනිස්සු අපිට වඩා වෙනස් නේ පුතා. අර නිකන් බලන්න ක්‍රිස් ගේල් ඉන්නේ. ගේල්ව දන්නව නේද? නැන්ද හරි ක්‍රිස් ගේල් ඉන්නේ. ඒතොර ඒ මිනිස්සුන්ගේ ස්වරූපය නිකන් අර මේ අර නූතන මානවයාගේ මූලික ආරම්භයේ අවධිය වගේ මූණ තියෙන්නේ පුතා. මූණ ඉස්සරහට ගොඩක් ඉස්සරහටයි. ඇගලද නේද? කොහොම හරි පාඩම් කරගන්න තියෙන එච්චරයි ඔතන ලියන්න. මිනිසා වඳුරා ත්‍රීලවා චිම්පන්සියා ගෝරිල්ලා ඒ සත්තු ටික ලියා ගන්න ඉච්චරයි. රූප තියෙනවා අච්චුපොතයක්. ඊළඟට ලියන්න පුතා පොඩ්ඩක් අත ලියන්න තියෙනවා. කරන්න දෙයක් නැහැ පුතා, වැඩ ටික කරගන්න ඕන. ඒකත් එක්ක ඇස් දෙකෙන්ම